ආයිබෝවන් ඔයාලා හැමෝටම. ඉතින් සති දෙකක විරාමයකට පස්සේ අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බෙන්න ආවා. කොවිඩ් තත්ත්වය නිසා අපි හැමෝම එළවලු පළතුරු ගනිද්දි ටිකක් වැඩිපුර අරගෙන කල් තියා ගන්න උත්සාහ කරනවා. මොකද මේ තියෙන තත්ත්වය අනුව නිතර කඩේට යන එක ටිකක් ආරක්ෂාවට හොඳ මදි නිසා. ඉතින් මං හිතුවා මේ විදිහට වැඩිපුර ගන්න එළවලු අපතේ නොයවා තව ටිකක් වැඩිපුර කාලයක් තියාගන්න පුළුවන් ක්‍රම කීපයක් ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න. එහෙනම් වීඩියෝ එක බලන්න යමු. මම සාමාන්‍යයෙන් සතියකට අවශ්‍ය එළවලු එකපාර මිලදී ගන්නවා. ඒ අතරේ සමහර එළවලු ගොඩක් ලාභ නම් ටිකක් වැඩිපුර අරගෙන කල් තියාගන්න පුළුවන් විදිහට ලෑස්ති කරගන්නවා. එළවලු පිරිසිදු කරන්න මම පාවිච්චි කරන්නේ විනාකිනි කොටස් එකකට ජලයේ කොටස් 3ක් එකතු කරලා හදාගත්ත මිශ්‍රණයක්. උදාහරණයකට විනාකිනි කෝප්ප භාගයකට වතුර කෝප්ප 1/4ක් එකතු කරගන්න පුළුවන්. මම හැම එළවලුවක්ම හොදලා තියන්නේ නැහැ. ඇපල්, පෙයාස්, අමු මිරිස් වගේ දේවල් තමයි හොදලා තියන්නේ. විනාකිනි මිශ්‍රණයෙන් හේදුවට පස්සේ ඇල් වතුරෙන් හොදලා හොඳටම වේල ගන්න ඕනේ. විනාකිනි මිශ්‍රණය ගොඩක් වෙලා තියන්න අවශ්‍ය නැහැ කියලයි අලුත්ම අදහස වෙන්නේ. අමු මිරිස් ගොඩක් ගෙන ආපු වෙලාවටත් මේ වගේම හොදලා වේල ගන්න ඔයාලට පුළුවන්. තෙත ගතිය තාම තියෙනවා නම් ටවල් එකකින් පිහිදලා තියන්නත් අමතක කරන්න එපා. අමු මිරිස් කන්ටේනර් එකක දාන්න කලින් මිරිස් වල නැට්ට කඩන්න ඕන. මොකද නැට්ටේ තියෙන තෙත ගතිය තමයි මිරිස් ඉක්මනටම නරක් වෙන්න හේතුව වෙන්නේ. ඔයාලට මේ වගේ පොඩි වීදුරු භාජනයක් හෝ පිරිසිදු කරගත් වියලි ජෑම් බෝතලයක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මිරිස් ගොඩක් තියෙනවා නම් ලොකු බොක්ස් එකක් ගන්න. බෝතලේ පතුලට පේපර් සර්වියට් එකක් නවලා දාන්න. වැඩිපුර ජලය උරා ගන්න. ඊට පස්සේ මිරිස් ටික දාලා හොඳට සීල් වෙන්න වහලා ෆ්‍රිජ් එකේ දාලා තියන්න. මේ තියෙන්නේ මීට සති දෙකකට විතර කලින් මම ඒ විදිහට තියාගත්ත කොච්චි මිරිස්. තාමත් නැවුම් විදිහට මේවා තියෙනවා. හැබැයි මේ වෙද්දී පේපර් ටවල් එක ටිකක් තෙතයි. ඒ නිසා මම අලුත් ටිෂු පේපර් එකක් දාලා මිරිස් ටික ආයෙත් දාලා වහලා තියෙනවා. ඔයාලා වැඩිපුර දෙහිමිලදී ගත්තොත් මේ විදිහටම ඒවත් ටිෂු පේපර් එකක් කඩේට දාපු භාජනයක දාලා තියාගන්න පුළුවන්. කරපිංච කඩෙන් ගන්නවා නම් කොළ ටික විතරක් හූරලා අරගෙන කන්ටේනර් එකක දාලා ඒකටම අබ ඇට ටිකක් හෝ උළුහාල් ටිකක් දාලා තියන්න පුළුවන්. අබ වලට වැඩිපුර ජලය උරා ගන්නවා. මේ තියෙන්නේ මම එළියේ තියලා තිබුණ දෙහි ගෙඩියක්. ඒක දැන් හරිම සොෆ්ට්. බෝතලේ තිබුණු දෙහි තාම හයියට නැවුම්ව තියෙනවා. හැබැයි දැන් මේ දෙහි වල මතු පිට ටිකක් තෙතයි. ඉතින් මම කරන්නේ බෝතලේ ඇතුළත පිහිදාලා අලුත් පේපර් සර්වියට් එකක් දාලා දෙහි ගෙඩියත් පිහිදලා ආපහු දානවා. එතකොට ආයෙත් තව ටික කාලයක් තියාගන්න පුළුවන් වෙනවා. මේ විදිහට කන්ටේනර්ස් වල වෙලවලු දාගත්තම වැඩිපුර කාලයක් තියාගන්න ඔයාලට පුළුවන්. අල සහ ලූණු මම තියන් ඉන්නේ මේ දැල් බාස්කට් වල. අලයි ලූණුයි එකම බාස්කට් එකේ තියන්න එපා. ඒකෙන් ලූණු ඉක්මනටම නරක් වෙනවා. මම අල සහ බතල දෙකම තියන් ඉන්නේ මේ බාස්කට් එකේ. අල වර්ග ඉර එළියට නිරාවරණය වෙන විදිහට තියන්න එපා. මොකද ඔයාලා දන්නවා අර්තාපල් හැදෙන්නේ පොළව යට. ඉතින් ඉර එළියට නිරාවරණය වුණාම එයාලා පැලවෙන්න පටන් ගන්නවා. ඒ නිසා ඔයාලට පුළුවන් කුස්සියේ හිරු එළිය වැටෙන්නේ නැති තැනක අර්තාපල් ගබඩා කරලා තියන්න. අර්තාපල් මේ විදිහට පත්තර කොලයකින් වහලා තියන්න පුළුවන් නම් තවත් හොඳයි. ලූණුත් මම තියාගෙන ඉන්නේ මේ විදිහම දැල් බාස්කට් එකක. ඔයාලා කඩෙන් ගෙන ආපු ලූණු මේ බාස්කට් වලට දාන්න කලින් හොඳට බලන්න නරක් වෙච්ච තැලිච්ච ලූණු එහෙම තියෙනවද කියලා. ඒවා අනිත් ලූණුත් එක්ක එකට දාන්න එපා. එහෙම චුට්ටක් තැලිච්ච ලූණු තියෙනවා නම් ඒක අයින් කරලා මුලින්ම ඒ ලූණු ගෙඩිය පාවිච්චි කරන්න අමතක කරන්න එපා.
සුදු ලූණුත් පොඩි රෙදි බෑග් එකක මම මේ විදිහට දාගෙන ලුණු බාස්කට් එකේම තියන් ඉන්නවා. මේ තමයි මම මගේ අල සහ ලූණු තියන් ඉන්න විදිහ. ඔයාලා මගේ කලින් ෆ්‍රිජ් ඕගනයිසේෂන් වීඩියෝ එකේ දකින්න ඇති මම සැලඩ් ස්පිනර් එකක තමයි කොළ වර්ග තියාගෙන ඉන්නේ. එහෙම එකක් නැති අයට මේ වගේ කන්ටේනර් එකක පතුලට පේපර් සර්වියට් එකක් දාලා කොළ වර්ග තියාගන්න පුළුවන්. මේ වගේ බොක්ස් එකක කොළ තියෙනවා නම් හොදලා දාන්න එපා. මොකද වතුර හොඳටම ඉවත් වෙලා තිබුණ නැත්නම් නරක් වෙන්න බලනවා. කන්න ගන්න කලින් හොදලා ගන්න. මේ විදිහට උඩිනුත් පේපර් ටවල් එකක් දාලා වහලා ෆ්‍රිජ් එකේ තියන්න. බෙල් පෙපර් එහෙම නැත්නම් කැප්සිකම් ගෙනාවොත් හොදන්නේ නැතුව බොක්ස් එකක දාලා තියන්න. නටුව වටේ වතුර රැඳිලා තිබුණොත් ඉක්මනටම නරක් වෙන්න බලනවා. ඔයාට හොදන්න ඕනම කියලා හිතෙනවා නම් හොඳටම වේලුණාට පස්සේ මිසක් කන්ටේනර් එකේ දාන්න එපා. මගේ කන්ටේනර් එකේ හිල් තියෙන බාස්කට් එකක් තියෙන නිසා මම පේපර් ටවල් එකක් පාවිච්චි කරන්නේ නැහැ. ඔයාලා පාවිච්චි කරන්නේ සාමාන්‍ය කන්ටේනර් එකක් නම් ඒකේ පතුලට පේපර් ටවල් එකක් දාන්නත් අමතක කරන්න එපා. කැරට් කල් තියාගන්නත් මම පාවිච්චි කරන්නේ මේ ක්‍රමයම තමයි. මේ පාවිච්චි කරන ටිෂු පේපර්ස් විසි කරන්න එපා. ඔයාලට කවුන්ටර් টොප් එක පිහදාන්න වගේ දේවල් වලට ඒවා පාවිච්චි කරන්න පුළුවන්. කෝලිෆ්ලවර් සහ වට්ටක්ක කල් තියාගන්න හොඳම ක්‍රමය තමයි ක්ලින්ච් රැප් එකකින් ඔතන එක. මේ කෝලිෆ්ලවර් එකට දැන් සති දෙකකටත් කිට්ටුයි. උයන්න කම්මැලි හිතුන නිසා ටික ටික කල් ගියා දන්නෙම නැතුව. ඔයාලට පේනවා ඇති තාමත් අලුත් විදිහට නැවුම්ව තියෙනවා. ඔයාලට ක්ලින්ච් රැප් හොයාගන්න නැත්නම් බත් කොලයකින් හෝ දෙකකින් හොඳට ඔතා ගන්න පුළුවන්. ඉතින් වට්ටක්කා කෝලිෆ්ලවර් කියන්නේ අපි හැම සතියෙම වගේ උයන්න ගේන එළවලු නෙමෙයි නිසා ලොකු ප්ලාස්ටික් භාවිතයක් මෙතන සිදු වෙන්නේ නැහැ. සම්පූර්ණ වට්ටක්ක කෑල්ලම පාවිච්චි නොකරන වෙලාවට ඉතුරු කොටස මෙහෙම ඔතලා ෆ්‍රිජ් එකේ දාලා තියන්න. ඔයාලා දන්නවත් ඇති බ්‍රොකොලි කියන්නේ ගෝව කුලයට අයත් මලක්. ඉතින් මේ බ්‍රොකොලි හෙඩ් එකත් තියන්න ඕන මල් තියාගන්න විදිහටමයි. මමත් ඒ ගැන දැනගත්තේ ළඟදි බලපු YouTube වීඩියෝ එකකින්. ඔයාලට පේනවා ඇති මේ බ්‍රොකොලි හෙඩ් එකෙන් කොටසක් දැනටමත් උයන්න අරගෙන තියෙන්නේ. ඉතින් ඉතුරු කොටස මම කල් තියාගන්න යන්නේ පොඩි කප් එකකට වතුර දාලා නටුවෙන් පොඩි කොටසක් කපලා වතුර එකේ දාලයි. මේක මෙහෙමම ෆ්‍රිජ් එකේ දාන්න ඕන. මොකද බ්‍රොකොලි කියන්නේ සීතලට කැමති එළවලුවක් නිසා එළියේ නම් තියන්න එපා. අලිගැට peer කියන්නේ ගොඩාක් අය කැමති පළතුරක්. හැබැයි ඉදෙන වෙලාවක් හරියටම කියන්න බැරි පළතුරක්. අලිගැට peer ගහේ තියනකන් ඉදෙන්නේ නැහැ. කැඩුවට පස්සේ තමයි ඉදෙන්න ගන්නෙ. අලිගැට peer ෆ්‍රිජ් එකේ ඉදෙන්නේ නැතුව ටික කාලයක් තියාගන්න පුළුවන්. කන්න අවශ්‍ය දවසට දවස් 2-3කට කලින් ෆ්‍රිජ් එකෙන් අරන් එළියෙන් තියන්න. එතකොට අලිගැට peer ඉදෙන්න ගන්නවා. අලිගැට peer ඉක්මනට ඉදව ගන්න බ්‍රවුන් පේපර් බෑග් එකකට ඇපල් ගෙඩියක් හෝ කෙසෙල් ගෙඩියක් එක්ක දාලා තියන්න. ඇපල් වලින් නිකුත් වෙන එතලින් ගෑස් නිසා අලිගැට peer ඉක්මනටම ඉදෙනවා. කෙසෙල් ගෙනාවම කෙසෙල් වල නැට්ට මේ විදිහට ෆොයිල් එකකින් හරි ක්ලින්ච් රැප් එකකින් හරි ඔතලා තියෙන එකෙන් කෙසෙල් ඉදෙන වේගය අඩු කරගන්න ඔයාට පුළුවන්. ඉතින් මේ කොටස කියන්නේ එදිනෙදා නැවුම් එළවලු පළතුරු මිලදී ගන්න අමාරු අයට සහ සීසනල් වෙජිටබල්ස් තියෙන රටවල් වල ඉන්න අය වෙනුවෙනුයි. ඔයාලා විශාල ප්‍රමාණවලින් එළවලු මිලදී ගත්තොත් ඒවා අපතේ යන්න නොදී පිරිසිදු කරලා කොටස් වලට කපලා ෆ්‍රීස් කරන්න පුළුවන් අවශ්‍ය වෙලාවට පාවිච්චියට ගන්න. මේ තියෙන්නේ මගේ සමගෙවත්තේ අස්වැන්නෙන් වැඩිපුර කොටස්.
අමු මිරිස් වගේ දේවල් අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයෙන් අරගෙන පාවිච්චි කරන්න පුළුවන්. මේවා මාස කීපයක් මේ විදිහට කල් තියාගන්න ඔයාලට පුළුවන්. මේ තියෙන්නේ කොච්චි. අපිට මෙහි රම්පේ වැවෙන්නේ නැති නිසා කඩෙන් අපි ගන්නෙම ෆ්‍රෝසන් රම්පේ කොළ. රතුළුණුත් ෆ්‍රීස් කරන්න පුළුවන්. මේ තක්කාලි ගෙඩි ටික ඔයාලට මතක ඇති මගේ පළදාව ගැන කරපු වීඩියෝ එකේ. ගෙඩි ගොඩක් එකපාර ඉදුන නිසා මම ඒව ෆ්‍රීස් කරලා තියාගත්තා. ෆ්‍රීස් කරද්දී නැට්ට වටේ ටික පිහියකින් ඉවත් කරලා යටින් පොඩි කැපුමක් දානවා. මොකද ෆ්‍රීස් වෙනකොට පැලෙන එක වළක්වන්න. හැබැයි මේ තක්කාලි සලාදයකට වගේ නම් ගන්න බෑ. මොකද අයිස් ගියාම තෙත ගතිය වැඩි නිසා. හැබැයි තක්කාලි නැතිම කාලෙකට සෝයා මීට්, කරවල වගේ දේවල් හදද්දී දාන්න ගන්න පුළුවන්. ඒ වගේම ගෙදර සෝස් හදන අයට මේ විදිහ ගොඩාක් ප්‍රයෝජනවත්. ඉතින් එළවලු ෆ්‍රීසර් එකේ දාන්න මම යෝජනා කරන්නේ ඒව හොයාගන්න අමාරුම අයට විතරයි. මොකද පුළුවන් තරම් අපි උත්සාහ කරන්න ඕන නැවුම් පළතුරු එළවලු ආහාරයට ගන්නයි. එළවලු නොවුනත් මේකත් එකතු කරන්න හිතුවා. මම කලින් ෆ්‍රිජ් ඕගනයිසේෂන් වීඩියෝ එකේ බිත්තර තියලා තිබ්බේ දොරේ. හැබැයි බලපු කෙනෙක් කිව්වා ඇතුලෙන් තියන්න කියලා. ඉතින් හොයලා බැලුවම නිතරම ටෙම්පරේචර් එක වෙනස් වෙන එක බිත්තරවල කල් පැවැත්මට හොඳ නැහැ. ඒ නිසා මම බිත්තර තියන්නේ ෆ්‍රිජ් එක ඇතුලේ. ඒ වගේම පාන් ෆ්‍රිජ් එකේ තියෙන එකෙන් වැඩිපුර කාලයක් තියාගන්න පුළුවන් වෙනවා. චිකන් ෆ්‍රීසර් එකේ දාන අය දන්නවා ඇති ඒවා එකට ඇලෙන නිසා පොඩි පොඩි කොටස් අවශ්‍ය වෙලාවට උයන්න ගන්න අමාරුයි. ඒ නිසා සිප්ලොක් බෑග් එකක මෙහෙම ඉඩ තියලා වෙන වෙනම රැප් කරොත් අවශ්‍ය කොටස විතරක් අවශ්‍ය වෙලාවට ගන්න ඔයාලට පුළුවන් වෙනවා. ඒකෙන් ඔයාගේ උයන දේවල් අපතේ යෑමත් අඩු කරගන්න ඔයාට පුළුවන්. ඉතින් මං හිතනවා මම මේ කතා කරපු ක්‍රමානුගමනය කරලා ඔයාලටත් ඔයාලගේ එළවලු පළතුරු ටිකක් වැඩිපුර කාලයක් තියාගන්න පුළුවන් වෙයි කියලා. ඔයාලා අනුගමනය කරන වෙනස් ක්‍රම තියෙනවා නම් අපි හැමෝටම දැනගන්නත් එක්ක කමෙන්ට් එකක් විදිහට ඒ අදහස් බෙදා ගන්නත් ආරාධනා කරනවා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්නත්, ඔය channel එකට අලුත් නම් subscribe කරන්න කියලාත් ආරාධනා කරන ගමන් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ආයිබෝවන්.